ගිය පාර අපි කරේ ශ්‍රී ලංකාවේ ලිංගික අධ්‍යාපනය. අපි මේ පාර කරන්නේ මත්ද්‍රව්‍ය. ඔයාට. මේ ඉන්නේ කවුද ඔබ පේන්නේ නැද්ද? ඉන්න විදිය තේරෙන්නේ නැද්ද? අද කල්සි මමත වෙලා ඉන්න සැන්ටක්. වැළපෙන්න ඉඩ දෙන්න මටයි මගේ නෙතටයි. මල්ලි මේ තප්පර 45 නේ. ඕවා දාන්න එපා. මේ දවස්වල වෙන දේවල් වල හැටියට ලක්ක නෑ. ඕවා කොහෙන් කෙලවර වෙයිද දන්නේ නෑ. හෝ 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 හෝ. සීයයි මයි දෙන්නම අරින්නකෝ ළමයෝ. ඇඟේ කක්ක බරයි. අයියෝ මේ අස මේ කියෝෂ් පුතාට කක්ක බරක් හැදිලා. ඔයා චුට්ටක් බලන්නකෝ ඔයා කතා කරා. තරු අස්කර් කියලා ඉවරයි. නෑ අස්කර් දැන් මේ පුටුව දාන්න මෙහාට මේක දාන්න. ආ ඔන්න ඔහොම තියන්න ඔතනින්. සංස්කෘතියට පටහැනි මේ ඩිරෙක්ටර් ගේ වයිෆ්. මේ කවුද? බෝලේ එල්ලන්න මං බෝලේ. ඇති. මේ අලුත් මල්ලි කෙනෙක් අපි ගත්තා බෝලේ එල්ලන්න. ක්‍රිස්මස් ට්‍රී එක සරසන්න. ආ. ඔයගොල්ලන්ට මේ බෝල එල්ල ගන්න ඕන නම් මෙයාගේ නම්බරය අපි පල්ලෙහෙන් මෙන්ෂන් කරලා දාන්නම්. එයා කතා කරලා බෝල එල්ල ගන්න. ඔව් ඇයි? ඒක වැඩිපුර විකුණුවා. ඔව් වැඩිපුර විකුණුවා. හරි මොනාද මේ ආ මල්ලි දෙකක් දෙන්නේ නැති. අනේ මෙතන ගොඩක් තෑගි කෝ? උන්? තෑගි. තෑගි තෑගි ගේන. පොඩකින්. දැන් ශමීමා කියන්නේ කියන්නේ. ඔය ඩෙමෝ එක පටන් ගන්න. නෑ දැන් මෙහෙම හරි දැන් මේ සාමාන්‍ය මේවා මේ රෙදි අල්ලලා තමයි පාවිච්චි කරන්නේ. මේක අපිට කැමති විදියට ආලෝකය අඩු වැඩි කරගන්න පුළුවන්. මේක උදාහරණයකට මම හිතන්නේ නම් බැටරි දෙක නෑ. ඔන්න ඔය විදියට ඔන්න වැඩි කරන්නත් පුළුවන්. දැන් එතකොට මේ මේ කොටු කොටු තියෙන්නේ මොකටද කියන්නේ? ලපෙන්න. නෑ මේ කොටු කොටු තමයි වීඩියෝ එකේ කොටු කොටු දැල් දැල් ඉන්නේ පේන්නේ. ඒක හරි කිව්වේ. හරිද? මෙහෙම ඔක්කොම වහගෙන. මෙහෙම වහගෙන. කියන්නේ ඔයා ඉඳන් ඉන්නවද නැද්ද කියන එක පේන්නේ. හරිද? මෙහෙම වහගෙන මෙහෙම ඉන්න. මෙහෙම. ඔව් මේ ඔය කකුල් දෙක මැද්දෙන් බෝල එහෙම පන්න ගන්න එපා. නෑ නෑ. නෑ නෑ. හරිද? දැන් මේක අරින්නේ මෙහෙම පහත් වෙලා මෙහෙම අරින්නේ. හරිද? අරපු ගමන්ම මේක දිග අරපු ගමන්ම ඊට පස්සේ එකපාරටම මෙහෙම වෙනවා. මමද? ඔව්. ඊට පස්සේ දෙදෙනා හිනා වෙනවා. එකපාරම පිටිපස්සෙන් ඩූ ගාලා සද්දයක් එනවා. හරිද? පිටිපස්සෙන් ඩං ගාලා සද්දයක් එනවා. තොපි ලෝක කපලා දාපන්කො Facebook එකේ අර අර යකා ෂුවර්ම නැති එක. ඔව්. දැන් අපහාසකාරී. ඕකේ. අන්න අපි තරඟ ගැන දෙන්න. හරි හරි ඔබ නවත්ත ගන්න නැත්නම් ඔබ පටන් ගත්තට පස්සේ ඔබ තමයි බලන්නේ. හරිද? ඊට පස්සේ පිටිපස්සේ කුස්සියේ ලයිට් එක නිවිලා දැල් වෙනවා. ඊට පස්සේ යනවා ඊට පස්සේ බොරුවට බය වෙන්නේ බය බුල්ලි කියලා කියනවා. ආ ඒකම නිවි. හරි ඒක තමයි. ඊට පස්සේ මේ ෂොට් එක මිඩ් ෂොට් එකක් මිඩ් ෂොට් එක යනකොට පිටිපස්සේ අර හිටගෙන ඉන්නවා බලාගෙන. කවුද? පිටිපස්සේ සැන්ටා ඉන්න තෝ ඉන්නවනේ ආ, මමද පිටිපස්සේ. සැන්ටා කිට් එක ගහගෙන. හා හා ගාලා නෑ නෑ ඒ මුකුත් මේ හා නෑ නෑ අර මේ කියලා මගේ මං ගියත් ඉතින් වීඩියෝ එක. ඒ ඔයා දාන පාට වැඩි කරන්න. ෆවුන්ඩේෂන් එක වැඩි කරන්න. බයිබල් එකේ. සුබ නෙමෙයි ඕනේ. බැලුන් බල්ලා බැලුන් ගන්නත් ඕනේ. ඌ එන්නේ නිකන් හොල්මන වගේ. බල්ලා මේ මේ උඩ වීඩියෝ එක. ශමීමා වගේ. යන්නේ කොහෙද මල්ලේ පොල්? ඇක්ෂන්. එවන්න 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 එවන්න. ඔය දැක්කද ඇන්ගල් එක? ඔයා කොහොමද නිදාගෙන ඉන්නේ වීඩියෝ කරන්නේ? කොහොමද හිටගෙන නිදාගෙන? අනේ. ලයිට් අරගෙන දුවලා මහන්සි. එයා ලයිට් එක අරගෙන දුවලා දැන් මහන්සි. වන් වෙහෙස කර ඇස්. සුදු වෙච්ච රැවුල්. සුදු වෙච්ච රැවුල් කටේ යන වයින් මයිල්. ගිය තොල්. කටේ යන මයිල්. නේ? වනචර ඇස්. රත්නපුරේ මැණික්. රත්නපුරේ මැණික් ඔක්කොම දෙනකම් බලන් ඉන්නවා. ශමීමා. අර මේ ඔය මේ මොන තරම් අසහනයක්ද තියෙන්නේ. තව SMS එක කරන එක සයිස් එක කොහොමද? යකෝ සීනුවක් වගේ. ඔව් සීනුවක් වගේ. ඒකත් හොඳයි. මේ ඇතුලේ තියෙන එක මොකද්ද කියලා ගෙස් කරලා වටිනා තෑග්ගක් දිනා ගන්න. ඩින් ඩි ඩින් ඩින්. Bruh. කොල්ලෙක් හැරුවක් බලන් ඉන්න සෙනග. සෙන්ටර් ඔය සෙන්ටර් තමයි ඉන්නේ. මේ ප්‍රේක්ෂක ජනතාව මේ රෙදි මදිනවා. මේ ඉන්නේ ඊට වඩා අසහනකාරී කෝසි. මේ ඉන්නේ අසහනකාරී කෝසි මේ රෙදි නැති ඒවා ෂූට් කරන. අපි මේ ෂූට් එක කරලා නවත්තලා ක්‍රිස්මස් පාටි එකක් දාලා තියෙන්නේ මෙතන මේ. දෙවෙනි එකේ කැම්පස් එකේ කියන්න කෝෂිට බත් මොකද පාන් කන්න බෑ කියලා මම ස්පෙෂල් බත් එකක් හදලා දුන්නා. දැන් මම මොකද කරන්න ඕනේ? හරිද? හරිද? ඔයා මෙතන ඉඳලා එන්න ඕන. බල්ලා වැඩ කරන ටයිම් එක කියන්නේ බල්ලා වැඩ කරනවා. ඇක්ෂන්. පත් යන්න. චුට්ටක් ඉන්න. තව යන්න ඉන්න. හරි දැන් යන්න. අපි පැත්තට යන්න. මං කියන්නේ බල්ලා ආවා ඉක්මන් වැඩි. බල්ලා කොහොමදත් උගේ වේගය අපිට පාලනය කරන්න බෑ. ඔබ මට කියන්නේ දැන් බල්ලා වින් වෙනවා නෑ නෑ මෙයාව කලින් ඇහුවා නම් හරි. ආශා මේ යන්නේ. ඔයා දැන් නැති වුණාට පොර කයින් හරි එල්ලන් ආපු එකක් වෙන්නේ නැති. අර පට්ට බය බොල. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. පිරිත් ගිහිල්ලා භාවනා කරනවා. වඩා දෙයක් තියෙනවා පෙන්නන්න. Behind the scene කියලා පෙන්නන්න ඕනේ මේවා. මේ මූණ. හර්ෂ ඉතින් උනන්දුව බලන්නකෝ. අර කුප්ප හිනාව දාන්න ඕනේද? ආ ඒක දාලා එකපාරම කට අරන් බලන් ඉඳලා මූණ දිහා බලලා තමයි හිනා වෙන්නේ. මොකද්ද ඔය කරන්නේ? ඉතින් මොකද්ද කරන්නේ? ඇක්ෂන්. ෆිල්ම් එක අතුරු මං ලොකු දෙයක් ඇත්තට වැඩි කළා. මෙහෙම කිව්වොත් චි මේ ටික විසින්. ඉගෙන යන්න පුළුවන්. ඒ ඇති. වෙන වැඩි සෙල්ලම් වැඩි කරුණා කරන තාත්තලා යනවා. එපා එපා එපා. ඒ ඩම් ටෝන් එක අයින් කරලා තියෙනවා. කටින් කියන්න ඕනේ නෑ අර මොකද එක්ස්ප්‍රෙෂන් එකකින් කියන්න. ආ හරි එක්ස්ප්‍රෙෂන් එක ගමු. නෑ මල්ලි උඹ වාරේ කියා දෙකෙක් නෑ. ඇයි මේ මගේවත් කිය කිය ඉන්නේ? මේ මල්ලි ඔය යවන්න මේ කාලේ මල්ලි. පුදි පුදි යවන්න. ගියා දැන් උඹ වාරේ. ටක්කල් දුවලා කුක්කු බොන්න. වරේ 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 ඕනේ නෑ වරේ. මේ කට්ටක් ගහම මේක වැටෙනවා නැත්තම් ඒක ලොකු කට්ටක්. ඒක අමන් ඔහොම යන්න. පේන්නේ නෑ ඔය. පේන්නේ නෑ. අර රෙද්දක් අතේ තියනවා කියලා පේනවා. ආය යන්න අනිත් පැත්තට. කවුද කියලා පේන්නේ නෑ මම අවුලක් දාලා. ආය යන්න. ඒ අවුලකුත් නෑ හැබැයි නේ. අර රෙද්දම අරගෙන ඔතන තියෙන්නේ. අර සද්දය ඇහෙන්න නිකන්. ෂැඩෝ එක බලන්න දැන් ගිහිල්ලා මේ. ඔය මං සැට යනවා කියන ලස්සන. සැට නෙමෙයි ෂැඩෝ එක මං කියන්නේ මොකක්ද? මේ වන්ට කොහොමද? ආ මෙහෙම ආ. අපි අන්තිමේට මේ තෑගි දෙන්න ආපු සැන්ටා වල්ලා ගත්තා පොඩි ෂූට් එකකට. නිදි කුමාරස් මේ නිදි කුමාර මේ ඉන්නේ. නිදි කෝසි. රයිට්. ඕකේ හරි පටන් ගමු. නිදි කෝසි මිදි කෝසි. ඇක්ෂන්. තනි වෙන්න ඉඩ දෙන්න මටයි මගේ හිතටයි වැළපෙන්න ඉඩ දෙන්න. මට මතක් වුණේ අර මෝඩ තැන නෙවෙයි. අම්මෝ ඒක. ආ ඉනාෂියා ලස්සනට මේ කරුණා. ඒක සීතල ඇදලා කිව්වා. සීතල. සීතයි නේද? සීතයි කියන්නේ මං හරි. යමු. මොකද? ඉඳිරි ගන්න මොකද? සීතල. ගෙඩියක් බොන්න. ආ මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඉතින් හදාගෙන බොනවා යනවා. චි. මූණෙත් ඔය. කියපන් හරියට. චි. කො අර පණ නෑ. ඔයා දාන්න එපා ඒක නෑ. හරි නෑ. ලයික් කරන්න, ෂෙයා කරන්න, නම කමෙන්ට් කරන්න. ඔයාගේ නම කියන්න.